ගොඩක් දෙනෙක් ඉතින් රුමේනියාවේ ගාමන්ට් ගැන මගෙන් ඇහුවා. ඉතින් ගාමන්ට් ඔය වගේද රුමේනියාවේ ගාමන්ට් හොඳයිද වැඩ කරන්න? පැය කීයක් වගේ වැඩ කරන්න වෙනවද? මේ වගේ ටාගට් ෆලෝ කරන්න ඕනද? ඒතර වයස කීයෙන්ද ගන්න? එක්ස්පීරියන්ස් බලන එක්ස්පීරියන්ස් නැති අයට එන්න බැයිද? ඒතර ඔය වගේ නොඑක් ප්‍රශ්න මගෙන් ඇහුවා. ඉතින් මැසේජ් කරලා ඇහුවා. ඉතින් සමහරක් අය කෝල් කරලා ඇහුවා. ඉතින් මම මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්න බලාපොරොත්තු වෙන රුමේනියාවේ ගාමන්ට් ගැන. ඉතින් මම ඔයාලා චුට්ටක් දැනුවත් කරන්න මොන හරි ඔයාලා ප්‍රශ්න තියෙනවා වීඩියෝ එක වීඩියෝ අවසන් වෙනකම් බලලා ඔයාලා කමෙන්ට් එකක් දාන්න. මොකක් හරි වීඩියෝ එකක් ඕන නම් වීඩියෝ එකකින් මම දැනුවත් කරන්නම්. ඔයාලා දැනුවත් උනේ නැත්තම් ඉතින් අපි වැඩි කතා නැතුව කෙලිම වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. රුමේනියාවේ ගාමන්ට් කොයි වගේද? හොඳයිද? පැය කීයක් වැඩ කරන්න හම්බෙයිද? ඒවට ඕල් ටයිම් ගෙවනවද? ඉතින් මේ හැම දෙයක්ම අපි වීඩියෝ එක පුරාවට කතා කරමු. ඉතින් කෙලින්ම යන් අපි වීඩියෝ එකට ගිහිල්ලා අපි කතා කරමු රුමේනියාවේ ගාමන්ට් ගැන. යන් ගොඩක් දෙනෙක් මයින් අහපු දෙයක් තමයි රුමේනියාවේ ගාමන්ට් පැත්ත පොඩ්ඩක් කියන්න කියලා. මේවට කොයි වගේ එක්ස්පීරියන්ස් බලනවද කියලා. ඒ මේ වගේ වැඩ කරන්නේ කොහොමද කියලා මම කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා මේ ගැන. කොහොමද ඇක්චුලි වැඩ කරන්නේ කියලා ඔයාලා බලන්න නැත්නම් මෙන්න මේ උඩ තියෙන කාඩ් එකෙන් ගිහින් බලන්න පුළුවන්. කොහොමද රුමේනියාවේ ගාමන්ට් ෆැක්ටරි වල වැඩ කරන්නේ කියලා. අතන ගොඩක් දෙනෙක් මයින් අහපු දෙයක් තමයි එක්ස්පීරියන්ස් එකේ ඒ වගේම වයස ප්‍රශ්නේ. ඉතින් අපි ඒ ගැන කතා කරමු. වයස ගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම අවුරුදු 20ට වැඩි වෙන්න ඕනේ. මොකද එක්ස්පීරියන්ස් බලනවා දැන් ගාමන්ට් එකට ගන්න එක්ස්පීරියන්ස් කාලේ අඩුම ගානේ හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඒ කියන්නේ මැෂින් එකක් කන්ට්‍රෝල් වෙන්න ඕනේ. මැෂින් එක හොඳට මහන්න පුළුවන් වෙන්න ඕනේ නේ. ඉතින් ඒ වගේ එක්ස්පීරියන්ස් ගොඩක් බලනවා. ඉතින් එහෙම කට්ටියට ඉතින් ලේසි ගොඩක්ම එන්න. ඉතින් එක්ස්පීරියන්ස් නැති කට්ටියට එන්න බැයිද කියලා හෙව්වා මගේ. ඉතින් එක්ස්පීරියන්ස් නැති කට්ටියට සාමාන්‍යයෙන් ඉතින් පැකින් එකට කටින් එකට හෙල්ප් වශයෙන් ඔය පැත්තට අයන් වලට මේ vacancy තිබුණොත් ඔයාලට එන්න පුළුවන්. සාමාන්‍ය ඒවටත් ඉතින් එක්ස්පීරියන්ස් සාමාන්‍ය එක්ස්පීරියන්ස් කියන්නේ සාමාන්‍ය ගාමන්ට් ෆැක්ටරි එක වැඩ කරලා තියෙනවා. ඉතින් ගොඩක් වටිනවා. ඉතින් අර ලොකු vacancy ප්‍රමාණයක් ආවොත් ඔයාලට ඒ එක්ස්පීරියන්ස් නැතුව ඔය පැත්තට එන්න පුළුවන් ගාමන්ට් ෆීල්ඩ් එකේ. ඒතකොට මම කිව්වේ පැකින් පැත්තට අයන් පැත්තට ඔය වගේ හෙල්ප් එනවා නම් එන්න පුළුවන්. ඉතින් මේ ගොඩක්ම එක්ස්පීරියන්ස් එක බලනවා ගාමන්ට් වලට දැන් ගොඩක් බලනවා. ඒ කියන්නේ මොකද ගාමන්ට් එකේ මොනවද ඔයාලා මහා තියෙන ඔපරේෂන් එක කියලා බලනවා. එතකොට ඔයාලා කරන්න පුළුවන් තියෙන ඔපරේෂන් වල දන්නවා ඇති. සාමාන්‍යයෙන් දැන් පොඩි වීඩියෝ කැලලක් හිල්ලනවා ඔයාලා සාමාන්‍ය කියන මැෂින් එක මහන වීඩියෝ එකක් සාමාන්‍ය පොකට් ඇටැච් එකක් වෙන්න පුළුවන්. එතකොට කොලර් එක වෙන්න පුළුවන්. ඉතින් ඔය ඔලොක් මැෂින් එකේ සයිඩ් සීම් ඉතින් ඔය වගේ මහලා සාමාන්‍ය විනාඩි එකමාරක වගේ වීඩියෝ එකක් ඉල්ලනවා. ඔයාලගේ බලාපොරොත්තු කොහොමද කියලා බලන්න. my selfie වීඩියෝ එකක්. ඉතින් ගොඩක් අය ඒ ගැන මම my selfie වීඩියෝ එකක් කරන විදිහට මම ඇහුවා. මම ඒ ගැන වෙන වීඩියෝ එකක් මම ඔයාලට එවන්නම්. කොහොම my selfie වීඩියෝ එකක් ගාමන්ට් ෆීල්ඩ් එකේදී ගොඩ දා ගන්න කොහොමද කියලා ලේසියෙන්ම. ඉතින් සාමාන්‍යව මේ ගාමන්ට් වල කොහොමද ටාගට් එක කියන්නේ මේ මහන ලංකාවේ විදිහට මහන්න දෙනවද ගොඩක් එක්කෙනෙකුට කියලා. මේකයි ඉතින් එක ෆැක්ටරි වල එක විදිහ ටාගට් ෆලෝ කරන්න ඕනේ. ඇත්තටම කියනවා නම් දැන් මම මෙතන ඉන්න එකේ නම් ටාගට් එකක් නැහැ. මහනවා ඉතින් කට්ටිය ටාගට් එකක් නැහැ කියනවා. මේක වෙලා මේ ඉතාලි කම්පැනි එකක් හයි ක්වොලිටි යන්නේ හින්දා ටාගට් එකක් නැහැ. මහන එක හරියට මහන්න ඕනේ. ඉතින් එක්කෙනා ඔපරේෂන් 3-4 කරනවා. එතකොට මෙතන ලයින් තියෙන මේක ලයින් එක ස්ටයිල් දෙකක් විතර යනවා. ගවුන් ලේඩිස් අයිටම් තමයි ගොඩක් යන්නේ. එතකොට එක ලේඩිස් අයිටම් එකකට කියන්නේ එක ගවුමකට සමහරක් විට 3 දෙනෙක් 4 දෙනෙක් වගේ දානවා ඔපරේෂන්. එතකොට එයාලට ඔපරේෂන් 3-4ක් වගේ වැටෙනවා. ඉතින් මේ වගේ ෆැක්ටරියට આવත් ඔයාලට දින ඔපරේෂන් 3-4ක් කරන්න වෙනවා. ඉතින් ඕලොක් එක කරන්න වෙනවා. සමහරක් නෝමල් එකේම හන්න වෙනවා. පොකට් ඇටැච් වෙනවා. එතකොට සිපර් එක ඉතින් ඔය වගේ ගොඩක් දේවල් කරන්න වෙනවා. ඉතින් සමහරක ගාමන්ට් ෆැක්ටරි කොහොම තව තියෙනවා මේ වාහන වල සීට් මහන ගාමන්ට් ෆැක්ටරි. ඉතින් ඒ වගේ මම කලින් වීඩියෝ එකක් කරා ඔයාලට හීට් එකන තමයි මහන්න තියෙන්නේ. ඉතින් ඒවා ගත්තොත් එහෙම ඉතින් ඒ වගේ ස්පීඩ් එකෙන් මහන්න ඕනේ. මැෂින් එක කන්ට්‍රෝල් වෙන්න ඕනේ. ඉතින් ඒකට යන රෙද්ද වෙනස් ලෙදර් රෙද්ද තමයි යන්නේ අර සීට් කවර් මහනේ වට ඉතින් ඒ ගාමන්ට් ෆීල් ගත්තොත් එහෙම පඩියෙම හොඳයි. ගොඩක්ම පැය 8 වැඩ කරාට පස්සේ ඔයාලට ඕල් ටයිම් ගෙවනවා. ඕල් ටයිම් එකකට සාමාන්‍යයෙන් ලෙව් 10ක් ලෙව් 11ක් වගේ තමයි යන්නේ ගාමන්ට් ෆීල්ඩ් එකේ. ඉතින් එක කම්පැනි වල එක විදිහ. ඉතින් මේක ගත්තොත් එහෙම පැයකට වැටෙන්නේ ලෙව් 10ක් වගේ තමයි. මේක නෝටි හම්බ වෙන්නේ නැහැ. ඔටි තිබුණත් ලෙව් 10ක් වගේ තියෙන සාමාන්‍ය පැය 8යි මේක වැඩ කරන්නේ. ඉතින් සමහරක් ගාමන්ට් ෆැක්ටරිදී පැය 8 වෙනවා, පැය 9 වෙනවා. සමහරක් කියනවා පැය 12 වැඩ කරනවා. ඉතින් ඒකට ඕල් ටයිම් ගෙවන ඒවාත් තියෙන සමහරක් පැය 9ක් වැඩ කරනවා. ඒවට ඉතින් සාමාන්‍ය ඕල් ටයිම් ගෙවන්නේ නැති ඒවා තියෙනවා. ඉතින් ඔයාලා එන කම්පැනි හරියටම ඔයාලා ඒජන්සියෙන් අහන්න පැය කීයක් අපි වැඩ කරනවද? ඔයාලා ඇග්‍රීමන්ට් එක පොඩ්ඩක් බලන්න. ගාමන්ට් ෆීල්ඩ් එකේ මේකේ පැය කීයක් දාලා තියෙන සමහරකට පැය 8ක් කියලා දාලා ඊට වැඩි ඔයාලා තව ඇග්‍රීමන්ට් එකක් ඇති ඊට පැය 2ක් වැඩියෙන් වැඩ ගන්න. ඉතින් ඒ වගේ
ප්‍රශ්න වෙනවා මෙහෙට ආවට පස්සේ හින්දා ඔයාලා එන කම්පැනි එක හරියට හොයන්න ඕන ගාමන්ට් එක විස්තර හොයන්න. හෙට ආවට පස්සේ ආත්පසින් වෙනස් කියන සමහරක් දැන් මට ගොඩක් අය කතා කරා ගාමන්ට් එකට ආවට පස්සේ එයාලගේ අතින් ඒ කියන්නේ ටාගට් එක මහන්න බැරි වුණොත් එයාලගේ පඩිය කපනවා. ඊට පස්සේ නිවාඩු ගත්තොත් එහෙනම් මේ පඩිය කපනවා. එතකොට එක එකමඩේෂන් එකේ කියන්නේ අර 10 20 ඉන්නවලු මේ තාල ඉතින් බාත්රූම් තියෙන්නේ 1යි 2යිලු ඒ කට්ටියටම එක කුස්සියල තියෙන දැන් එහෙම වුණාම පොඩ්ඩක් අමාරුයි. ඉතින් ඒ ගැන ඔයාලා වැඩිපුරම පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද ඔයාලා යන ෆැක්ටරි වල අඳුරන කවුරු හරි ඇති මොකක්ද ෆැක්ටරි කියලා චෙක් කරලා බලන්න. මේ සාමාන්‍ය ඉන්ටර්නෙට් එක හරි ගහලා මේ ගාමන්ට් එකට කවුරු හරි ගිහින් තියනවාද කියලා පොඩ්ඩක් හොයලා බලන්න. ඉතින් ඒ වගේ ප්‍රශ්න වෙනවා. සමහරක් කට්ටිය නම් හොඳ තැන් හම්බ වෙනවා. මේ සමහර කට්ටිය දැන් ඔයගේ ප්‍රශ්න වෙනවා. මොකද අර ඉඩපාඩු නැති ප්‍රශ්න වෙනවා. සමහරක් කට්ටිය වැඩියෙන් වැඩ අරගෙන ඕල් ටයිම් ගවන්න නැති ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ ගාමන්ට් ෆීල්ඩ් එක. රුමේනියාවේ ගත්තාම මේකේ ඉතාලි කම්පැනි තියෙනවා, රුමේනියා කම්පැනි තියෙනවා, එතකොට තුර්කි කම්පැනි තියෙනවා. ඉතින් ඒ වගේ ඉතින් කම්පැනි ගොඩක් තියෙනවා. ඉතින් කියන්නේ රුමේනියාවේ තියෙන ගාමන්ට් රුමේනියාව කට්ටිය නෙවෙයි සමහරක් වෙලාවට මේවා කරන්නේ. දැන් මම වැඩ කරන එක ගත්තොත් එimhe ඉතාලි කම්පැනි එක රුමේනියාවේ ඉතාලි කම්පැනි ඉතාලි තමයි බොස්. ඉතින් ඒ වගේ තුර්කි වෙන්න පුළුවන්, ඉතාලි වෙන්න පුළුවන්, වෙන රටක කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒත් එක තමයි ඉතින් ගොඩක් කට්ටිය ගාමන්ට් ෆීල්ඩ් එකට ඇවිල්ලා තව ගාමන්ට් හොයන්න try කරනවා. මොකද ඉන්න තැන හොඳ නැති නිසා මම කියන්නේ මේකයි. දැන් ඉන්න තැනට ඇවිල්ලා ඔයාලා කොහොම හරි ඩෙන්ටිටි හදාගෙන අඩුම ගානේ මාස 5ක් 6ක්වත් ඉන්න ඔතෙන් හුරු වෙනකන්. දැන් ගොඩක් කට්ටිය මම ආපු දෙයක් තමයි ජොබ් එකක් චේන්ජ් කරන්න ආපු ගාමන්ට් ෆැක්ටරි හොඳ නැහැ. අයියේ වෙන කම්පැනියක් කරේ වෙන ජොබ් එකක් කරේ හොයලා දෙන්න. ඉතින් මම ඔයාලෙන් හැමෝගෙම මිල්ලන්නේ එන්න කලින් එන කම්පැනි ගැන ඔයාලා හොඳට හොයලා බලන්න ගාමන්ට් ෆීල්ඩ් එකට එනකොට ඒ කම්පැනි එක හොඳයිද, ඒ ගාමන්ට් එක හොඳයිද, පඩි ගෙවනවද, ඔයාලගේ මේ ඒජන්සියෙන් අහන්න ඒ ගාමන්ට් එකේ නම මොකද්ද, කොහෙද තියෙන සිටි එක කියලා අහලා බලන්න. ඔයාලා මේ ගෲප් එක හරි ගමන්නේ පෝස්ට් එකක් දාලා ඔයාලා දැනුවත් වෙන්න. විස්තර අහගන්න. ඔයාලට හම්බ වෙන එකමඩේෂන් එකේ ෆොටෝ ඒවා මේවා හැම දෙයක්ම ඔයාලා බලන්න. එතකොට ඔයාලා දැනුවත් වෙන මෙන්න මේ වගේ තැනකට. මොකද ගොඩක් අය සාමාන්‍යයෙන් ඒජන්සි වලින් කියන්නේ නැහැ යන ෆැක්ටරි. මොකද ඔයාලා ඒක නාර විස්තර හොයලා මේ වගේ ප්‍රශ්න ඇති වෙයි කියලා. ඉතින් ආවට පස්සේ තමයි දැනගන්න වෙන්නේ. එහෙම ගොඩක් කට්ටිය මේ පෙරේද ගොඩක් කට්ටිය එහෙම ඇවිල්ලා ප්‍රශ්න ඇති වුණා. ඉතින් ඒ වගේ ප්‍රශ්න ඇති වෙන හින්දා තමයි ඔයාලට කියන්නේ ඉතින් මේ ගැන ගොඩක් පොඩ්ඩක් දැනුවත් වෙන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා විදිහට දැනුවත් වෙන්න ඕනේ. මොකද රුමේනියාවට ආවට පස්සේ ඉතින් අය බැනලා කියලා වැඩක් නැහැ. ඉතින් ආවනම් ඉතින් අනිවාර්යයෙන්ම කට්ට කන්න ඕනේ. ඉතින් ඕන කට්ටක් කන්න පුළුවන් කියලා හිතන් එනවනම් අනිවාර්යයෙන්ම කට්ට කන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ගාමන්ට් ෆීල්ඩ් එකට ආවට පස්සේ ඉතින් කවුරුත් අර ලංකාවේ වගේ තමයි ඉතින් ඔළුව අත ගන්න කවුරුත් නැහැ. ඉතින් ඇවිල්ලා තියෙන පැය ගන්න අනිවාර්යයෙන්ම වැඩ කරන්න වෙනවා. ඉතින් අනිත් කාරණේ තමයි QCලා. එතකොට පැටර්න් මේකර් ඒ කට්ටිය ගන්නවද කියලා වැදා. ඒ කියන්නේ මේ රුමේනියාවේ ගාමන්ට් ෆීල්ඩ් වලට ඒ පැත්තට පොඩ්ඩක් වේකන්සි අඩුයි නැත්තේ නැහැ. තියෙනවා අර වැඩිපුරම ගන්නේ මහන්න පුළුවන් ඔපරේටර්ලා තමයි ඉතින් ගොඩක්ම ගන්න. ඉතින් මෙහි එකමඩේෂන් ගත්තාම ගාමන්ට් ෆීල්ඩ් එකේ ගැහැණු පිරිමි කියලා වෙන ඔයාලා එකමඩේෂන් දෙන්නේ නැහැ. ඉතින් එකම ඇපාර්ට්මන්ට් එකේ තමයි සමහරක් වෙලාවට ඔයාලට ඉන්න හම්බ වෙන්නේ කියන වෙනම කාමර තියෙනවා. වෙනම තමයි ඉතින් ගෑනු කට්ටිය වෙන පිරිමි කට්ටිය වෙනම ඉතින් එක කාමරේ නෙමෙයි මම කියන්නේ එකම ඇපාර්ට්මන්ට් එකේ වෙනම තමයි ඉන්න තියෙන්නේ. ඉතින් එන කම්පැනි අනුව තමයි එකත් ඔයාලට තීරණය සමහරක් විට වෙනම හම්බ වෙන්නත් පුළුවන්, සමහරක් විට එහෙම නොවෙන්නත් පුළුවන්. ගොඩක් දුරට එකම ඇපාර්ට්මන්ට් එකේ තමයි ගැහැණු සහ පිරිමි මෙහි රුමේනියාව ඇතුලේ මේ ඇපාර්ට්මන්ට් එකකට හම්බ වෙන්නේ. ඉතින් ඔයන් කන්න වෙනවා යාලට. ඉතින් මම අර කලිනුත් කිව්වනේ කැමරට වෙනම ගාණක් ගෙවනවා. ඉතින් එකට ඔයාලා එකතු වෙලා හරි ඒ කියන්නේ තනියම හරි කට්ටියක් එක්ක එකතු වෙලා හරි ඔයාලා කන්න පුළුවන්. ඔයාලට බඩු ගෙනල්ලා සාමාන්‍ය ලෙව් 300 ලෙව් 400ක් වගේ ගාණක් හම්බ වෙනවා. ඒක හරියටම කියන්නේ මොකද අර කම්පැනිලා අනුව වෙනස. සමහරක් කම්පැනි ලෙව් 500 මේ ලෙව් 500 දෙනවා, 400 දෙනවා, 200 දෙනවා. ඉතින් ඔය එක එක ගණන් දෙනවා. ඒ ගාණ දෙන්නේ ඔයාලගේ පඩියට අමතරව. ඔයාලගේ පඩිය ඩොලර් 500 කියන්නේ ඔය 500ට අමතරව තමයි ඔයාලට කෑම වේදම ඔය ලෙව් 400ක් ලෙව් 500ක් එහෙම නැත්නම් ලෙව් 300ක් වගේ දෙන්නේ. ඉතින් එකෙන් තමයි ඔයාලට බඩු ගෙනල්ලා උයාගෙන කන්න තියෙන. ඉතින් උයන් කන්න එච්චර වේදමක් යන්නේ නැහැ. ඉතින් ලොකු ඔය කියන්නේ මේ බඩු මිල ගණන් ලොකුවට නෑ. දැන් නම් අර කොවිඩ් සිද්ධිය මේ හින්දා පොඩ්ඩක් බඩු මිල ගණන් වැඩි වුණාට සාමාන්‍ය ලෙව් 400 500ක් වගේ හම්බ වෙනවා. ඒ කියන්නේ මාසෙකට ඉතින් ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගාමන්ට් ෆීල්ඩ් එකට ආවයි කියලා ගේමක් ගහ ගන්න පුළුවන්. හොඳ සැලරි තියෙන ගාමන්ට් ෆැක්ටරි තියෙනවා. ඉතින් අඩුවෙන් මේ ගෙවන ගාමන්ට් ෆැක්ටරි තියෙනවා. ඉතින් ඔයාලට ටික කාලයක් ආවතනට ඇවිල්ලා ටික කාලයක් වැඩ කරලා ඔයාලට හොඳ ගාමන්ට් ෆැක්ටරියක් මෙහෙන් හොයලා චේන්ජ් වෙන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලගේ අර තියෙන
එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි ඉතින් ඒක තීරණය වෙන්නේ. මොකද හොඳ තැනකට යන්න ඉතින් හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඉතින් හොඳ සැලරි එකකට යන්න පුළුවන්. හොඳ එක්ස්පීරියන්ස් එකක් පෙන්නලා ඔයාලට. ඉතින් ඔය වගේ තමයි ඉතින් රුමේනියාවේ ගාමන්ට් පැත්ත. ඉතින් ඔය වගේ දේවල් තමයි ඉතින් නිවාඩු ගත්තාම අනිවාර්යයෙන්ම සෙනසුරාදා ඉරිදා කියන දවස් දෙකේ නිවාඩු හම්බ වෙනවා. සමහරක් ගාමන්ට් ෆැක්ටරි නම් සෙනසුරාදා වැඩ කරනවා වරුවක්. ඉරිදා අනිවාර්යයෙන්ම රුමේනියාවේ නිවාඩු. එතකොට සමහරක් දවස්වල සෙනසුරාදා එකක් වැඩ කරලා සෙනසුරාදා ඉරිදා කියන දවස් දෙකම ඔයාලට නිවාඩු හම්බ වෙන්න පුළුවන්. සමහරක් ෆැක්ටරි නම් තියෙනවා ඉරිදා විතරක් නිවාඩු දෙන. ඉතින් සාමාන්‍යයෙන් මේක ගත්තොත් එහෙම සෙනසුරාදාවල් දෙකක් වැඩ සෙනසුරාදාවල් දෙකක් නිවාඩු. එතකොට ඒ අර ඉරිදාත් එක්ක හම්බ වෙන අපිට සෙනසුරාදා ඉරිදා දෙකම නිවාඩු. ඉතින් ඒ වගේ තමයි සමහරක් කට්ටිය ඉතින් ෂිෆ්ට් එකට වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් 6යි 2 2යි 10 අර ලංකාවේ වගේ එහෙම ගාමන්ට් ෆැක්ටරි තියෙනවා රුමේනියාවේ. නැත්නම් උදේ 4ට ගිහිල්ලා 4:00 නැත්නම් 5 ඔප් වෙන ගාමන්ට් ෆැක්ටරි තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඉතින් රුමේනියාවේ ගාමන්ට් ෆැක්ටරි පැත්ත ගත්තම සමහරක් ඒවා ඉතින් දුර එපාර්ට්මන්ට් වලට තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාලට ට්‍රාන්ස්පෝර්ට් හම්බ වෙනවා. ළඟ තියෙනවා ඉතින් අනිවාර්යෙන් ඉතින් පයි යන්න පුළුවන්. සමහර දෙයකට බය වෙන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් ඉතින් ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් සමහරක් කට්ටියන ගාමන්ට් ෆීල්ඩ් එකේ ගත්තාම කෑ ගහනවාද කියලා ලංකාවේ. ඇත්තටම ඉතින් ඔව්. මොකද සුපර්වයිසර්ලා කියන්නේ කොහොමද ඉතින් ලංකාවේ වගේ තමයි. ඉතින් මෙහෙත් කොච්චරත් ඉතින් වැඩේ කරේ නැත්නම් කෑ ගහනවා. ඉතින් බයිනවා. ඉතින් ඒක කොහෙත් තියෙන දෙයක්. ඉතින් කවුරුත් ඉතින් නලවන්නේ නැහැ නේද? නේ ලංකාවේ ගාමන්ට් එකට ගිහලා ලංකාවේ වෙන සුපර්වයිසර්ලා මේ මහාන කට්ටියව නලවනවද නැහැ නේ. ඉතින් අනිවාර්යෙන්ම ඉතින් ඒ දේවල් තියෙන තමුන්ගේ වැඩේ හරියට කරනවා. ඉතින් කාගෙවත් වෙනුම් අහන්න ඕනේ නැහැ. ඉතින් ඒවා ඉතින් තියෙනවා. ඉතින් ඒවා ඉතින් සාමාන්‍ය දේවල්. ඒවා වැඩි හිතන්න එපා. ඉතින් ගොඩක් කට්ටියම ඉන්නේ ආයේ මේ අපිට බයිනවා ටාගට් එහෙම ෆලෝ කරේ නැත්නම් කියලා ඉතින් බයින කට්ටියක් ඉන්නවා. බයින් නැති මිනිස්සුත් ඉන්නවා. ඉතින් ඔය හැම දෙයකටම ඉතින් හුරු වෙලා එන්න ඉතින්. ඉතින් මේ නිවාඩු කොහොමද හම්බ වෙන්නේ කියලා කොහොම මගෙන් මම කියනවා සෙනසුරාදා ඉරිදා නිවාඩු වැටෙනවා වගේම තමයි මෙහි මේ ක්‍රිස්මස් වලට විතර පාස්ට් එක කියලා තියෙනවා. තමයි මේ වගේ එක එක උත්සව තියෙනවා. ඉතින් ඒ උත්සව වලට අනිවාර්යයෙන්ම කම්පැනි වැඩ කරන්නේ නැහැ. ඉතින් හොටෙල් ෆීල්ඩ් එකේ වැඩ කරන මේ ගාමන්ට් ෆීල්ඩ් එකේතර වෙන කම්පැනි වැඩ කරන්නේ නිවාඩු හම්බ වෙනවා. ඉතින් ඒ විදිහටම ඉතින් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. නිවාඩු තියෙන ගාමන්ට් වලට ආපම ඕන තරම් හොඳ ඉතින් ගාමන්ට් එකක් හොයාගන්න තමයි අමාරු. ඉතින් හොඳ ගාමන්ට් තියෙනවා වගේම අර දුක් විඳින පැත්ත, සැප විඳින පැත්ත හැම පැත්තක්ම තියෙනවා. ඉතින් රුමේනියාව ඇතුළේ ඉතින් මේ හැම දෙයක්ම විඳ දරාගෙන ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ආවට පස්සේ ඉතින් ප්‍රශ්නයක් නැහැ රට උරුමනට පස්සේ. එන්න කියලා තමයි ඉතින් මම කියන්නේ හැමෝටම. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා තව දැනගන්න තියෙනවා නම් මම වීඩියෝ එකකින් කියන්නම්. මොනවා හරි යටින් කමෙන්ට් එකක් දාන්න මොනවා හරි ඔයාලට දැනගන්න තියෙනවා නම් මේ රුමේනියා ගාමන්ට් ගැන මම අනිවාර්යෙන් ඔයාලට කමෙන්ට් එකක් දාන්න. රිප්ලයි එකක් දෙන්න. එහෙම නැත්නම් මේ දේවල් ගැන දැනුවත් කරන්න කියලා ඔයාලා මට වීඩියෝ කරන්න කියලා හරි ඔයාලා කියන මම ගැන ඔයාලා දැනුවත් කරන්න තව මොනවා හරි විස්තර දැනගන්න ඕන නම් මම හිතනවා ඔයාලා පොඩි හරි දැනුමක් වෙන්නේ නැති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් රුමේනියාවේ ගාමන්ට් පැත්ත ගත්තාම ගාමන්ට් වල වැඩ කරන්නේ. ඉතින් හොඳ පැත්ත නරක පැත්ත බැනුම් ඉතින් ඔය හැම දෙයක්ම මේ ශාස්ත්‍රයේ ඉන්න කට්ටිය ඉතින් කියන්න ඕනේ නැහැ නේ 아무තුවේ. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැනගන්න දෙයක් තියෙනවා නම් වෙනම වීඩියෝ එකක් කරන්න ඕන නම් ඕන දෙයක් අහන්න මම අනිවාර්යෙන් මම දන්න දෙයක් මම කියලා දෙන්න රුමේනියාවේ ගාමන්ට් ශාස්ත්‍රය පිළිබඳව. ඉතින් යටින් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳයි තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේම නොදන්න දෙයකින් අපි හමු වෙමු. එහෙනම් නැවත වීඩියෝ එකකින් අපි හැම වෙලාවම ඔයාලගෙන් අදට සමු ගන්න chamalk කියන මගේ YouTube channel එක subscribe කරගෙන යන්නත් අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක් කියන ගමන් මම ඔයාලගෙන් අදට සමු ගන්නවා.